හරි අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මල්ටිපල් කැච් බ්ලොක්ස් භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන සම්බන්ධයෙන්. ඉතින් අපි මේක ගැන කතා කරගෙන යද්දී අපි කලින් වීඩියෝ එකේදී දැල්ටමල් කතා කරලා තියෙනවා අපි කොහොමද try සහ catch block භාවිතා කරලා exception handle එකක් සිදු කරන්න කියලා. අපි එතකොට වීඩියෝ එකේදී practical session එකකුත් බැලුවා අපි කොහොමද යම්කිසි arithmetic exception එකක් આવුවත් අපි ඒක handle කරගන්නේ කොහොමද කියන එක. ඒතර අපි දන්නවා අපේ ඕනෑම try block එකක ඇතුළේ තියෙන critical statement එකකට අපි දන්නවා ඒ error එක arithmetic exception එකක් වෙන්න පුළුවන් array out of बाउंडरी एक्सेप्शन का कहना पड़ूँगा आप ही कहना आकार ओने आकार रन टाइम मिरर्स एक पुलवा आप हितम आप अदाल पर्टिक्युल एक्सेप्शन का अनुभव किसी मेसेज आना या किसी कंप्यूटेशन का सिद्ध करना अवश्य मैंने कैच की ब्लॉक का तेक् कैच की ब्लॉक का अदाल एरिथमेटिक आप अदाल एक्सेप्शन अदाल स्पेसीफिक एक्सेप्शन का वेनमें वीमा सिद्ध कर मित्र एग्जापल का पेन मैंने मित्र फिर आप मित्र भाविता कर टेक्निकाई भाविता करना मल्टीपल कैच ब्लॉक्स मल्टीपल कैच ब्लॉक्स भाविता की मतलब मित्र सिद्ध करें मित्र मित्र बलाकान पुलवा मेन मे आकार पलवनी कैच ब्लॉक आते मित्र कैच ब्लॉक कराने अरिथमेटिक अरिथमेटिक एक्सेप्शन हैंडल के याम किसी आकार के मेनमे आप लिखने कोड याम किसी arithmetic exception එකක් ඔක්කොගෙන critical statement එකක් තිබ්බොත් මෙතනදී මෙන්න මේ critical statement එකේ try block එක ඇතුලින් කරන්නේ මෙන්න මේ exception එක throw කරගෙනවා මෙන්න මේ arithmetic exception handle කරන catch block එකට. ඉතින් අපි හිතමු යම්කිසි ආකාරයකින් මෙන්න මේ block එක ඇතුලේ තියෙනවා array index out of bound exception එකක් ඔක්කොගෙන පුළුවන් critical statement එකක්. සහ අපි හිතමු මේක program එක run කරන් යද්දී critical statement එක මගින් exception එකක් occur වුණා මෙන්න මේ array index out of bound exception එක කියන එකට. ඉතින් මෙතනදී මෙන්න මේ try block එකෙන් ඒ error එක capture කරගෙන error එකේ දී වෙන error එක අනුව මෙතනදී throw කිරීම සිදු කරනවා මෙන්න මේ අදාළ block එකට අදාළ විතර අපි යම් කිසි computations කීපයක් ඒ exception එකට අදාළව සිදු කරන්න තියෙන නම් අපිට exception handling කොටස මෙන්න මේක ඇතුලේ ලියා ගැනීමේ හැකියාව දෙනතර යම් කිසි arithmetic exception එකක් ඔක වුණාම ඒ arithmetic exception එකට අදාළව අපිට අවශ්‍ය නම් ඒකේ වෙන දේවල් ටික specifically handle කරන්න අපිට ඒකට අදාළ statement කීපය මේක ඇතුලේ ලියා ගන්න පුළුවන් අපි හිතමු array index out of bound exception එකක් ආවම අපිට යම් කිසි computation ටිකක් සිදු කරන්න තියෙනවා तो ये वाकी देवल अपने मिन्न में कैश ब्लॉक के कातुले लिया गाने पुलुआंग वेनो मात्रा अपने हितमें यम किसी आकरण अपेक्षा वाती ना स्पेसिफिकली आपे यहाँ दोनों पुन नती एक्सेप्शन ने काटना ये तो कोटे आपी टे ए कोटे से मिन्न में एक्सेप्शन की ने क्लासिंग हैंड कर गाने पुलुआंग नो मात्रा क्लास के अड़ते तमें मेन मे सीएलू में एक्सेप्शन आपकी arithmetic exception अरे index out of bounds सह कीन सीएलू में एक्सेप्शन कथा कराने अभी मेन मे एक्सेप्शन कीन के अड़ते रन टाइम एक्सेप्शन के एक कोट सकता है आप किया एक्सेप्शन किया एक्सेप्शन के अड़ते रन टाइम एक्सेप्शन के कोट सकते रन टाइम एक्सेप्शन के अड़ती नौने का अभी मैं एक्सेप्शन को हैंड करके नहीं है किया तीन मतलब आप यम किसी आकार के मल्टीपल कैश ब्लॉक्स भावित कराने आप स्पेसिफिकली यम किसी एक्सेप्शन या हैंडल के लिए අවශ්‍යන තමයි අපි මෙන්න මෙතනදී මේ ක්‍රමවේදය භාවිතා කිරීමට අවශ්‍ය වෙන්නේ. ඒතර ඔයාලා මතක තියාගන්න ඕන කරුණ තමයි මෙන්න මේ ෆයිනල් બ્લોක් එක ෆයිනල් catch block එක final catch block එක තමයි සාමාන්‍ය අපි නා universal block එක විදිහට act කරන්නේ catch block වලට අදාළව සියලුම exception handle කිරීමක් සිදු කරන්නේ. ඒතර මෙතනදී අපිට බෑ මෙන්න මේ කියන exception එකත් එක්ක අපි නිර්මාණය කරන exception කියන keyword එකත් එක්ක නිර්මාණය කරන exception එක අපිට මුලින් add කරන්න. ඒතර මේ මේ කාර්යතාවය අපිට සිදු කරන්න බෑ. ඒ කියන්නේ අනිවාර්යෙන් අපි specific exception මුලින් add කරන්න ඕන. specific exceptions specific एक्सेप्शन आप फर्स्ट ऐड करी मैं सिद्ध कराने उन्हें फर्स्ट नहीं मुलिंग ऐड करी मैं सिद्ध कराने उन्हें मिन्न मे की यूनिवर्सल एक्सेप्शन ने का यूनिवर्सल एक्सेप्शन ने का अपने ओण एक्सेप्शन ने कैनल कराना भावित कर एक्सेप्शन का आज ब्लॉक का भी अवसान ऐड करी मैं सिद्ध कराना अवश्य है मिन्न मे यहाँ कारण मल्टीपल कैच ब्लॉक निर्माण है करा दी अभी बल प्राक्टिकल कभी कौन मेरे निर्माण कराने की मगे का तीन मिन्न मे आकार उदाहरण है तो वाट बलाकान पुलवा मे एक्सेप्शन एक तमें आप सिद्ध करें आप मेकना यूनिवर्सल ना तमें आप जनरल एक्सेप्शन के भावित करें अभी बलू मैंने मैं आपकी कथा करूँ अवसान करूँ आप एक्सेप्शन का काफी हैंडल करना है मैंने मैं याटम आप दिन में एरे इंडेक्स आउट ऑफ बाउंड एक्सेप्शन का ई किएला आप किए प्रधान एक पास तरह बलाकान पुलवा मैंने मे आकार डिटेड कैच फो
එක්සෙප්ෂන් හැස් ඕලඩ බීන් කෝට් ඒ කියන්නේ හැස් ඕලඩ බීන් කෝට් කියන එතකොට මේක ඕලඩ බීන් කෝට් මෙන්න මේකෙන් එතකොට මෙතනදී යම් කිසි ආකාරකින් throw කිරීමක් සිදු කළොත් එතකොට මෙයා මුලින්ම ගැනීමක් තමයි සිදු වෙන්නේ ඒ කියන්නේ මේක ලිවීමේ තේරුමක් නැහැ ඒකින් දැන් තමයි අපි මෙන්න මේ ස්පෙસિෆික් කියලා ලියන එක්සෙප්ෂන් අපි මුලින්ම ඇඩ් කිරීමක් සිදු කරන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ආකාරයෙන් මුලින්ම ඇඩ් කිරීමක් අපි සිදු කරන්න අවශ්‍ය වෙනවා අතට ඔයාලා බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන් අපි ලියනවා මේක ඇතුලේ S out එකක් අපිට දුන්නොත් අපි මේක ඇතුලේ ලියන්න පුළුවන් අපිට අපි දෙනවා S out අපිට අවශ්‍ය වෙනවා E එක print කර ගන්න. එතකොට E එක print කර ගන්න අවශ්‍ය වෙනවා. එතකොට අපි මෙතනදී මේ ආකාරය නිර්මාණය කරගත්තා. ඊට පස්සේ අපි දුමු අපිට තව catch block එකක් නිර්මාණය කර ගන්න අවශ්‍යයි. Exception handling සඳහා තව එකක් අපි හිතමු අපිට ඕන තව catch block එකක්. එතකොට multiple catch block ගැන කතා කරද්දී අපිට catch blocks පාවිච්චි කරන්න පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයක්. එතකොට මම මෙතනදී භාවිත කරන්න යන්නේ arithmetic exception handling සඳහා arithmetic සඳහා අවශ්‍ය වෙන exception එක මම දානවා arithmetic exception e මම භාවිත කරන මෙන්න මේ ආකාරයෙන් s out මම කියනවා e එක print කරන්න මට තව අවශ්‍යයි print කරගන්න මෙන්න මේ ආකාරයෙන් arithmetic exception එකක් s out මට මෙතනදී කියනවා මං යා දැන් මේ අපි ඉන්නේ arithmetic exception block එකේ arithmetic x block කියලා මම මෙතනදී add කරගත්තා එතකොට මම මෙතනදී මේ block එකට add කරගන්න යනවා මම මෙතනදී add කරගන්නවා s out එකක් එක්ක ඉදාගම මෙතනදී අපි ඉන්නේ array out of array index out bound block එකේ ඇතුලේ කියන කතර නිරූපණය කරගන්න අවශ්‍ය අතර අපි මෙතන ඉන්නේ අපි දාගම මෙතන අපි ඉන්නේ universal error එක ඇතුලේ එතකොට අපි දන්න අපිට මෙතන කොහොමද තිනවා error occur කියලා අපි දාගෙන තිනවා එතකොට මෙතනදී exception handling එකක් සිදු කරගන්න පුළුවන් වෙනවා එතකොට මේ ආකාරයෙන් අපි නිර්මාණය කරගත්ත multiple catch blocks භාවිත කළා එතකොට මම මෙතනදී මුලින්ම call කරගෙන තියෙන්නේ අපි දක්වා critical statement එක අපේ තියෙන try block එක ඇතුලේ try block එක ඇතුලේ තියෙන critical statement එක තියෙන ප්‍රධාන වශයෙන් arithmetic exception එක ඒ කියන්නේ මෙතනදී තමයි අපි push කිරීමක් සිදු වෙන්න අවශ්‍ය වෙන විතර අපි මේක run කරගත්තත් අපි බිඳුව කියන input එක දුන්නොත් අපිට බලා ගන්න පුළුවන් මේක එතකොට call වෙන්නේ මෙන්න මේ කියන බ්ලොක් එකට. එතන මේ කියන බ්ලොක් එකට තමයි කෝල් විතර අපි මෙතන print කරනවා arithmetic x block. එතකොට මෙයා මෙතනින් print කරා. මොකද්ද මේ exception එක කියන එක. එතන e එක message එක print කරා. මෙන්න මේ java arithmetic exception එක divide by 0 කියන එක තමයි print උනේ. ඒ කියන්නේ මෙතනදී සිද්ධ උනේ මෙන්න මේ specific exception එකට pass කිරීමත් තමයි සිදු වෙන්නේ. එතන මේ exception එකට pass කිරීමත් සිදු කරා. මෙතන තියෙන error handling කොටස සිදු කරනවා තපින exception handling කොටස සිදු කළා මෙයා මෙතනින් එලියට ඇවිල්ලා catch blocks වලින් catch blocks සියල්ලම එලියට ඇවිල්ලා මෙන්න මේ statement එක execute කරගෙන මෙතනදී පල්ලෙහාට යෑම තමයි මෙයා සිදු කරගෙන යන්නේ. ඒතර අපි හිතමු අපි මෙන්න මෙතනදී අපි specifically mention නොකරපු error එකක් ගැන කතා කරොත් අපි හිතමු අපේ ගාව තියෙනවා අපි null pointer එකක් ගැන කතා කරන්නේ අපි මෙතනදී නිර්මාණය කරගමු s string එකක් අපි නිර්මාණය කරගත්ත string s සමානයි null කියලා එතකොට මම මේ ආකාරයෙන් කා නිර්මාණය කරගෙන මට අවශ්‍ය වෙනවා print කරගන්න s. null මට ඕනේ s. length. එතකොට මම මේ s. length එක print කරගන්න ගියොත් මෙතනදී අපිට අනිවාර්යෙන් exception error එකක් එනවා අනිවාර්යෙන්. ඒ කියන්නේ මෙතනදී අපේ ගාව වෙනමම එකක් නැහැ මෙන්න මේ කියන null pointer exception එක handle කරන්න. ඒ කියන්නේ අනිවාර්යෙන් මේක call වෙන්නේ අපි කියන universal එකට call වෙන්න අවශ්‍ය වෙනවා. නැත්නම් අපි ඒක push වෙන්න අවශ්‍ය නේද? අපි බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ output එකක් අපි enter number කියන අපි මෙතනදී i සමානයි අපි දෙමු බිඳුව නැත්නම් අපි කිමු 1 මෙන්න මේ වගේ එකක් දුන්නොත් error ඔක. ඒ කියන්නේ අපි මෙන්න මෙතනදී උනේ ඇත්තටම මෙතනදී user input එකක් ගත්ත අපි ප්‍රධාන වශයෙන් කරන එක නිසා අපි මේ try block එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී call වීම සිදු කරා try block එක ඇතුළේ null කියන එක null එකේ length එක ගන්න ගියපු නිසා තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ null pointer exception එකක් ඔක වෙන අකට null pointer exception එකක් handle කරන්න එකක් නෑ මෙතන. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් අපි කියන universal exception එක ඇතුළේ තමයි මේක throw කිරීම සිදු වෙන්නේ. මේ throw කිරීමේදී මෙන්න මේක ඇතුළේදී තමයි අපි block එක run කරලා අපිට අවශ්‍ය වෙන error ඔක කියන එක run වෙලා අපිට exception එක අපි handle කරලා අපේ code එක ඇතුළේ ටික execute වෙන්නේ. එතකොට මේ ආකාරයෙන් තමයි අපි multiple blocks භාවිත කරලා නැත්නම් multiple catch block භාවිත කරලා යම්කිසි exception එකක් handle කරගන්න අවශ්‍ය වෙන්නේ. අපි බලමු ඉදිරි වීඩියෝ එකේදී අපි කොහොමද final block භාවිත කරන්නේ කියන එක. final block භාවිත කරලා අපි කොහොමද code එකක් ඉදිරියට නිර්මාණය කරගන්නේ කියන එක.